ආයිබෝවන් අද අපි කතා කරන්න යන්නේ හරිම විශේෂ දෙයක් ගැන. කිසිම ආයෝජනයක් නැතුව ගෙදර ඉඳන්ම ආදායමක් හොයන්න පුළුවන් ක්‍රමයක් ගැන කවුද අකමැති නේද? ඉතින් මේ රන් නූල කියලා කියන ගෘහස්ත ඇසිරුම් ව්‍යාපාරය ඇත්තටම මොකක්ද? අපි ඒ ගැන ටිකක් විස්තරාත්මකව බලමු. ඇත්තටම අතේ ලොකු මුදලක්කුත් නැතුව Tamanට පහසු වෙලාවක වැඩ කරලා පොඩි හරි ආදායමක් හොයාගන්න එක අද කාලේ ගොඩාක් දෙනා මුහුණ දෙන අභියෝගයක්. ඉතින් අපි අද බලන මේ මූලාශ්‍රයෙන් උත්සාහ කරන්නේ හරියටම ඔය ප්‍රශ්නෙට උත්තරයක් දෙන්නයි. හරි. එහෙනම් මේකට විසඳුම මොකද්ද? මූලාශ්‍රය කියන විදිහට ඒ තමයි මේ පහන් දිර ඇසුරුම් කරන ස්වයං රැකියාවක්. ඔවුන් කියන්නේ නම් මේක හරිම විශ්වාසදායක අවස්ථාවක් කියලයි. අපි බලමුකෝ මේක ඇත්තටම වැඩ කරන්නේ කොහොමද කියලා. හරි. ඉතින් මොකද්ද කරන්න තියෙන්නේ? වැඩේ හිතනවටත් වඩා සරලයි වගේ. ඒ කියන්නේ ආයතනයෙන් දෙන පහන් තිර ටික එයාලා කියන විදිහට ඒ කියන්නේ නියමිත ප්‍රමිතියට පැක් කරලා ආපහු බාර දෙන්න විතරයි තියෙන්නේ. වැදගත්ම දේ තමයි මේකට ලොකු දැනුමක් විශේෂ පුහුණුවක් මුකුත්ම ඕන නෑ. මේ වගේ දෙයකට එකතු වෙන්න කලින් හැමෝම දැනගන්න කැමතිම දේ තමයි මේ මුළු ක්‍රියාවලියම සිද්ධ වෙන්නේ කොහොමද කියන එක නේද? ඉතින් අපි දැන් බලමු පියවරෙන් පියවර මේ වැඩේ පටන් ගන්න තැන ඉඳලා අතට සල්ලි ලැබෙනකම්ම මොකද වෙන්නේ කියලා. මෙන්න බලන්න මේ වැඩේට හරිම පැහැදිලි පියවර ටිකක් තියෙනවා. පළවෙනියටම කිසිම සතයක්වත් අය කරන්නේ නැතුව මේ වැඩේට ඕන කරන සම්පූර්ණ පුහුණුව දෙනවා. ඊළඟට බඩු ගන්න එහා මෙහා දුවන්න ඕන නෑ. අවශ්‍ය හැම අමුද්‍රව්‍යයක්ම ගෙදරටම ගෙනත් දෙනවා. ඊට පස්සේ තමයි හොඳම කොටස. Tamanට පහසු ඕනම වෙලාවක මේ වැඩේ කරන්න පුළුවන්. දවල්ද රෑද ප්‍රශ්නයක් නෑ. අන්තිමට කරපු වැඩවලට හැම සතියෙම ගෙවීම් කරනවා. ඒ කියන්නේ ස්ථාවර ආදායමක් තියෙනවා. හොඳයි. ඕනෑම වැඩක් පටන් ගන්න කලින් අපි බලනවා නේද මට මේකෙන් මොනවද ලැබෙන්නේ කියලා. ඉතින් මේ අවස්ථාව ඇයි මෙච්චර විශේෂ වෙන්නේ? මූලාශ්‍රයේ ඒකටත් හේතු කිහිපයක්ම දීලා තියෙනවා. අපි ඒ ටිකත් බලමු. මෙන්න සමහර විට මේක තමයි මේකේ තියෙන වැදගත්ම කාරණේ. මේ බලන්න බිංදුවයි. ඒ කියන්නේ ආරම්භක වියදම බිංදුවයි. කිසිම ආයෝජනයක් නැතුව පටන් ගන්න පුළුවන් කියන එකම අලුතෙන් දෙයක් ගැන හිතන ඕනම කෙනෙක්ට ලොකු හයියක් නේද? ඊට අමතරව තවත් වාසි තියෙනවා. එකක් තමයි වෙලාව ගැන තියෙන නිදහස. ඒ කියන්නේ වෙන වැඩක් කරන ගමන් වුණත් මේක කරගන්න පුළුවන්. අමුද්‍රව්‍ය ගෙදරටම එන නිසා එහා මෙහා යන්න යන වියදමයි කාලයයි දෙකම ඉතුරුයි. සම්පූර්ණ පුහුණුව නොමිලේ හම්බෙනවා. ඉතින් අලුතින් දෙයක් ඉගෙන ගන්නත් වියදමක් යන්නේ නැහැ. වැදගත්ම දේ තමයි Taman මහන්සි වෙන තරමට ආදායමක් හොයන්න පුළුවන් වීම. හරි. දැන් ඔය වගේ දේවල් ඇහුවම ගොඩක් දෙනෙක්ට හිතට එන පළවෙනිම ප්‍රශ්නේ තමයි ගෙවීම් ගැන. අපි මෙච්චර මහන්සි වෙලා වැඩ කරාට පස්සේ සල්ලි හරියටම ලැබෙයිද? මේක හරිම සාධාරණ සැකයක්. ඉතින් මූලාශ්‍රයෙන් මේකටත් පැහැදිලිම පැහැදිලි උත්තරයක් දෙනවා. මෙන්න ඒකට එයාලා දෙන සහතිකය. මූලාශ්‍රයේ සඳහන් වෙන්නේ මෙහෙමයි. සෑම සතියකම බදාදා දිනයේදී ඔබ කළ වැඩ ප්‍රමාණයට අදාළ මුදල ඔබේ බැංකු ගිණුමට ඍජුවම බැර කරනවා. ඒ කියන්නේ ගෙවීම් ගැන කිසිම දෙගිඩියාවක් තියාගන්න දෙයක් නෑ. හැම බදාදම කරපු වැඩට සැලෙන මුදල කෙලින්ම බැංකු ගිණුමටම එනවා. හොඳයි. දැන් අපි මේ වැඩේ වෙන විදිහ ලැබෙන වාසි ගෙවීම් ගැන පවා කතා කළා. එහෙනම් අපි ඊළඟට බලමු මේ අවස්ථාව ඇත්තටම වඩාත්ම ගැලපෙන්නේ කාටද? ඒ වගේම මේකට එකතු වෙන්න කැමති කෙනෙක් මොකද කරන්න ඕනේ කියලා. ඉතින් මේක කාටද වඩාත්ම හොඳ? මූලාශ්‍රය කියන විදිහට නම් මේකේ ඉලක්කය හරිම පුළුල්. විශේෂයෙන්ම ගෙදර දොරේ වැඩ කරන ගෘහණියන්ට, තමන්ගේ පාඩම් වැඩ එක්ක අමතර ආදායමක් හොයන ශිෂ්‍ය ශිෂ්‍යාවන්ට, ඒ වගේම දැනටමත් රස්සාවක් කරන හැබැයි පොඩි අමතර ආදායමක් හොයන ඕනෑම කෙනෙක්ට මේ අවස්ථාව විවෘතයිලු. ඒ කියන්නේ මේක ඇත්තටම ගොඩාක් දෙනෙක්ට ගැලපෙන දෙයක්. හොඳයි. ඉතින් මේ විග්‍රහය අවසාන වෙන්නේ මූලාශ්‍රයේ තියෙන ඍජු ආරාධනයකින්. මේ විස්තර කරපු ස්වයං රැකියාව අවස්ථාව ගැන උනන්දුවක් තියෙනවා නම් ඔවුන් සමග සම්බන්ධ වෙන්න කියලා තමයි එහි සඳහන් වෙන්නේ. ඉතින් මේ වගේ සරල කිසිම මූලික ආයෝජනයක් නැති ගෙදරින්ම කරන්න පුළුවන් රැකියා අවස්ථා ගැන හිතුවම ලොකු චිත්‍රයක් දිහා බැලුවොත් මේවා අපේ රටේ ආර්ථිකයට අලුත් ජවයක්, අලුත් පණක් දෙන්න පුළුවන් ක්‍රමයක් වෙන්න ඉඩ තියෙනවද? ඒක ඇත්තටම අපි හැමෝටම හිතන්න හොඳ ප්‍රශ්නයක්. ඉතාම පහසුවෙන් වගේම 100ට 100ක්ම නොමිලේ ඔයාට මේ ස්වයං රැකියාව සමග සම්බන්ධ වෙන්න පුළුවන්. ඒකට ඔයාට මුලින්ම කරන්න තියෙන්නේ මේ වීඩියෝ එක පහළ ඩිස්ක්‍රිප්ෂන් එකේ අපි ඔයාලට ලබා දීලා තියෙන මෙන්න මේ ලින්ක් එක ඔබන එක. දැන් ඔයාට මේ විදියට බලා ගන්න පුළුවන්. මෙතනින් ඔයාට කරන්න තියෙන්නේ මෙතන පහළින් තියෙන join කියන බටන් එක ඔබලා එතනට ඔබේ නම සහ දුරකථන අංකයක් ඇතුළත් කරන එක විතරයි. ඉන්පසු වැඩ කරන දින දෙකක් හෝ තුනක් ඇතුළත අපේ ආයතනය විසින් ඔයාව මේ සඳහා සම්බන්ධ කර ගැනීම සිදු කරනවා. මේ විදියට ඉතාම පහසුවෙන් ඔයාට රැකියාව එක්ක සම්බන්ධ වෙන්න පුළුවන්. මේ ගැන ඔයාට තවත් මොනවා හරි දැනගන්න තියෙනවා නම් අනිවාර්යයෙන්ම පහළින් කමෙන්ට් එකක් දාන්න. ඒ වගේම අපේ channel එකත් subscribe කරලා තියාගන්න අමතක කරන්න එපා. අපි තවත් මේ වගේම වීඩියෝ එකකින් ඉක්මනටම හමු වෙනකන් අදට ගිහින් එන්නම්.. ඔයාලා හැමෝටම සුබම සුබ දවසක්.